මනුස්සයා සීරෝ. ඒයි ඒයි දිනගයා යුතුයි සියලු දේ හැර අකුසල් කුසල් ගිනුමට වෙති බැර වහ ඇවිලෙන සුළුයි බාල වෙන්න සැර කල්පයක් විස මිස නසනවා හැර. මේ රෝ මේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන්. වෙඩි තියපන් ඉන්නේ මං ඌරු වේසෙන්. පරාට පොල් රොටි සම්බාරු තෝසෙ මගේ පානුයි ලුකයි පුරෝලා මේසෙ. මහජාල වනචාර උඹ මම වාචාල බලකාර කටකාර අවතාල පාතාල. ආවේශ වුණ දාට සංසාරේ අවසාන දුටුවාම කම්පාවේ සංවේදී ජනතාව. මු කරත් දෙන ප්‍රතිචාර එකමයි. හු කරත් චු කරත් නායට එන්නේ ගඳමයි. එන්න දිහඳ බලන්නේ ගිල්ලේ ඇදමයි. හරි හරියට පාට කාට මීගමුව කදිමයි. අඩෝ නිහඬ නිශ්ශබ්ද නොසැලෙන දිය නිගමු මුදට වඩා very danger. මේ මමයි උඹයි නොදන්න දලු පොත පීරපු සුහඳ සුකුමාල ඒන්ජල්. ඇයි බං ඇලා නැවැත්තුවේ? ගාපන් ගාපන්. මා අහිමි කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන් සීම. බයකට මා අහිමි කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන් සීම. දාපන් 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 කොහි දකිද්දි එකෙක් ලක්ෂකින් නරඹන්නෙක් දැන් මම ඉඳන් පැත්තකින්. උඹේ පාරේ පෙන්න පඬ උඹ ගිහින් මොකද උඹේ ගෑනිට හුකඬද අපි ගිහින්. මුන් ගහන්නේ බරට මාන්නේ තදට. උඹ ජොයින්ට් පාර වැදිලා ගෙදර දැම්මේ අරන් කරට. මෙහෙ නැව් දාති මූදේ කෙසෙල් කොටේ දැම්මේ ඇලට. උඹ නැති වෙලේ මමයි නිලයි විතරයි නාවේ පැලට. වැටෙද්දි උසකින් ඇහැරෙන්නේ නින්දෙන් ගැස්සිලා. ගහේ ගිරව් රිලව් වෙනේ හැංගිලා. අපහාස නඩු දැම්මලා දෙන්නේ වන් දිනා. වැද්දුවේ නෑ දත් කඩලා ඒකි ගක් දිනා. පැටලෙද්දි සෙල්ලමේ මේ මෑන්ස්ලා. වැළපෙන්න එන්න එපා ෆෑන්ස්ලා. ඉතින් කෙල්ල හරි ගාලා බලපන් කාර්ලා. එදට තමා දකින්නේ සෙල්ලමේ ඔස්තාර්ලා. තණ්හාවෙන් පෙලි පෙලි වට කරන් බන කිය සරලයි මේ මිනිස්සු අඩ පිළි තැන තියයි. මොකක් වුණත් ගමේ කමන කඩු පාට ගෙල තියයි. ප්‍රසිද්ධ රස අපේ උන්ට නැත්තේ මර බියයි. නෑ බයි අයියි. මා අහිමි කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන් තීම. බයකට මා අහිමි කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන් තීම. බයකට මා අහිමි කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන් තීම. බයකට මා අහිමි කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන් තීම. යන් යන් යන්. Hey, hey, මහ සෝනා මහ එක වුණා මල උන් අතර. දින සති මාස නෙමේ ආතල් ගෙවි යන සසර. දෙන දෙපැත්තේ ශාන්ති මැද්දේ තනි වේ දෙලොවක් අතර. අපි ගහද්දි ඩිග්‍රි උඹ පොඩි එකා තාම දෙක වසර. ඒයි මගේ වචන බෝල් හොයන්නේ ගෝල් වටලන්ඩ කලි වදින්නේ ගෝල්. කොපෙන්න මූ අයියට බබාගේ මෝල් ගැව්වා කන පිට අඩිය පොල්. උඹ ලෝඩ් වෙන්න කලින් මම ෆකීර් කොටියා මස්කරා බස්සලා කෆීර්. ජාලෙ මෙහෙව්වා වාසය බ්‍රසීල් නානනං එකේම මොහොම ගස්සලා බූරු පිටියේ මම තෝන් ගත්තා. දැන් පත්තු වෙන්න ගහ මෝල් ගත්තා. දුවන්න රේස් මට කෝල් ගත්තා. ප්‍රෙස් බංච් එකේම ප්ලේස් ඕන් ගත්තා. මං ආස පා ගන්න ලෑල්ලට ගැව්ව වචනෙන් දාපු උඹ හැල්ලට. බැඳුනා මහල්ලව මහැල්ලට ඩෝ ගැව්වේ නෑ සින්දු ගිය කෑල්ලට. ආ ගෑවද කෙකර රකින්න කිකිලි බහිද්දි ඇයි අපි යන්නේ මෝ විසිරි යන්නේ මෝ විසිරි. දුන්නම චාන්ස් නම් බෑ සෝකරි බංකරේට එක ලක්ෂකින් හපුරුනේ මේ ඩෝ හම්බුනේ වක්කඩින්. නැක නඩුවට දෙන්නෙක් වත්තලින් අපේ වල කපගත්තේ අපේ අත්වලින්. බඩු දෙන්න කලින් දප 5000 කොණ්ඩේ බැඳපු චීනෙකෝ අන්දා. සාදු සාදු ජාති සෝකෝ තන්නහා දන් දුන්නා හිටියේ නෑ හංගා. දිව ඉන පුරා මම ගුරා මුණු බුරා මම ඩෝ ග්‍රෑන්ඩ් ෆාදර් පෙන්නුවේ කාලා ඇව්වා අයියේ ඕක ග්‍රෑන්ඩ් පහද. හැලෝ. ඕ කියන්න දරුවෝ. කියු එකක් ගන්න පුළුවන්ද? කිව් හාෆ් නම් කරන්න නෑ පුතේ. ග්‍රෑම් එකක්වත්. පහක් දෙන්නම් සල්ලි ලැබෙන්න සලස්වන්න ඕනා. ඇලා ගියා එන්න වෙලා ගියා. පිරි මුල්ලෙන් කෑව පරාටියා. මට තුරු යෝන කරාටිය දෙකයි දැන් මේ පෙති කැටේ මනාලියා. කැපෙන්නේ මුවතින් ගොරොතින් කඩුව පාඩුව මලටයි කැඩුතින් නටුව. තව කලින් අපි හෙව්ව සතුට කෙනා පෙරලන්නේ සෙල්ලමේ පටුන. Okay 9 නිදි ඩේ ටයිම් මෝල් වෙන්න දුන්නා මම සේලයි ඕන බේටයි එපා බේටයි උඹ පෙරේතයි මේ බේතයි. දුන්න දහක් මං ජංගමේට මස් කර ගොනා මං තප්පරේට. හනි සමග මන්න පාර සංගමේට ලොකු අකුරෙන් ඉරිදට පත්තරේට. එක පාර බබී වෙයි ගුජුම් පියෝ හිත හොඳ නං ගියෝ බඩින් අරන් ගියෝ. ස්කෑන් කරදි ලේබල් කඩන් ගියෝ මෙහෙ කෝට්ටේ යවන්නේ පරන් ගියෝ. ඔළුව විකාරයි මත් කුඩු පෙති රටේ ජරාවයි ගෝතයෝ අමාරයි දෙවියන්ට බාරයි සමයි විස්සකාරයි ෆ්ලෝස් වෙනස් වෙද්දි කැරියෝ පරායි. දසේ ආකාසේ පාවෙන්නේ රැජාමේ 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 කවුද මේ සෙල්ලමේ අපිට ගෑවෙන්නේ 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 රැප ගින්නඩෝ ම රැපෙමයි දැවෙන්නේ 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 වස විස ගලා අපායේ මැවෙන්නේ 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 yeah. අඩෝ අඩෝ හසියා හසියා මේ අන්දා අදට ඇවිල්ලා ඩෝ. සೌಂද? එතකොට වෙන්න බං. අනේ මේ ජෝගි දාන්න එපා මේ ජෝගි දාන්න එපා මෙන්න මේ ගාම් බං මේ වරෙන් බං මේ වරෙන් ගාම් ආ. පටි මෝල් පටි මෝල් මගේ උන්ට චොකමෝල් පෙති මෝල් රැමඩෝල් ප්‍රියතම සුඩෝල් පොඩි කොල්ලෝ කංස ගහගෙන මත් වෙනවා මේ බිත්තිය මැද්දේ කනක් එනවා. Yeah උච්චි උච්චි ඩෝල් මේ වැස්සිට මෝල් ඩෝ ගෑනි ඉන්න තැන මේකි ගන්නවා කෝල් මේ සෙල්ලම ස්ලෝ දෙන්නේ රියල්ම ෆ්ලෝ අපි ගාපු ගාපු ගෝල් කඩන් ගියේ ගෝල්. Yeah hi mister කුරේ ඇයි බැඳන් ඉන්නේ සුරේ ඩෝ යක්ෂ පැට උත්තර වැදුනේ මේ මුරේ ඩෝ මැරෙන්න බය නම් අයින් වෙ අඳුරේ මම හසෝන ගැලෙව්වේ උඹේ සුරේ ආ හුරේ. උඹ රන් දඹ රන් කණ්ඩ එපා කන නං මුඹේ ලොරි ඩොග් දෙන්න එපා මට නං හැරියන් හැරියන් මරාලේ ගෙනියන් මුලම පාත් වෙන්න කලින් බලයන් සෙල්ලම අපායක් නම් මල් පිපෙන්න දෙන්නේ නෑ ගෑණියෙක් නිසා කොල්ලෙට මැරෙන්න දෙන්නේ නෑ කොල්ලෝ කීය රෝමේ තරම් ඇඬෙන්න දෙන්නේ නෑ මේ කඩුවේ නම් කොස් කොටන්න වෙන්නේ නෑ. ඇයි මේ කලබලේ දුවද්දි කෑරුවලේ වැටුණ අය මං එදා බල්ලේ වැටුණු වලේ. මොනද වෙන දේවල් මේ නොදැන බීලා අය චමඩ හුඩු මෙන්න එකන් ගිහින් ඉස්කිරිතාලේ කන්න බෝ කියාවි අඬවි පස්සට බලාවි රවාවි සෑනකින් ඇවිල්ලා දේ විමසාවි. කවුද නම අහපු ගමන් සේරනయ్య කෝල් එකෙන් ඇල්ලට කතා කරලා ඒවි. මං ආ බලන්නකොට හිමිට දැන් ගැලපේවි. වචන මොනවද එකින් එක කැළඹේවි. මේ ගමුව අස හොඩ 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 එලා එලා. ඇඳම නයිටිය මුදබ කලටිය ගැහිලා පෝලිං බාගෙට මරපිය ඩෝ කෙලින් බලපිය ඇති වෙයි මර බිය හසිය පෙට්ටි කොයිද මුංගේ තුන ටිය කඩ පිය. ඉඳලා වාඩි කළා කඩන්න මං තුන ටිය විසිලන්න නැත්තත් යාළුවා ගන්න බං මං බල්ටිය පොල් ගහ යටර වෙලා පෙන්නන්න මං කලටිය වැඩ දැම්මොත් වැඩ නෑ බොලන්න මට ලපටිය. මිගමු නම මොනද අවුන ගම හිරි කඩු කිපිලා බොල්ලා දැන් ආයෙත් හැරියාවි. බලදි පිටිපස්ස සීයක් එක්ක පිරිවාරන් ඇල්ලා පිය කාලා නොදැනි මං ගාව. කවුද තියම් පිරිසක් පෙන්නයි ගංගාව මේ වට කරලා මුහුද තියෙන්නේ ලංකාව. සිල්ලර වැඩ නම් කම්පාව ගන් බන්නේ මේ RPG මං ගාව. වලල්ල මේ කදාවි මං මීගමු ගඩාවි. ගැලපෙන්නේ නෑ ඩෝ දමිළ ගලපමු දරාවි. මේ රියල්ම මදාවි උදේම යයි උසාවි. කසිප්පු හරියන්නේ හසිය ගමුද බකාඩි. ටක් ටක් එපා මේ උඩ පල ගත්තා. පෙර වෙද පප්පා එම ජිව්බා අයියෝ අරිසෙ ටිකක් දෙන්න සොන්ත බබක් කට දෙන්න දෙයක් නැත. කලිසම ගැලැව්වා පුංචි දෙයක් නැත. බලම් බලා සකි බලම් බල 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 සකි තලම් බල. ආ චණ්ඩිය බඩේ මණ්ඩිය කරේ වණ්ඩිය පෙනේ දුවපන් දොරේ. අරිෂ්ඨ ඔක්කොම හංගලා ලේ බාගෙට මරන්නේ අන්දලා. ලෝ අපි ගැන දන්නවා මුන්දලා. ලයි උඹහට ගැරන්ඩිය රිංගලා. ආ චණ්ඩිය බඩේ මණ්ඩිය කරේ වණ්ඩිය පෙනේ දුවපන් දොරේ. බී බී ගමුව. Watch me kill this shit. මෙහෙ වැල කරනවා වරකා. මම ජෙම නම් උඹට හරකා. මස් කියලා දෙයි දඩ ගොරකා. දෙයි පල බලන් ඉදි කලකං අවි. හිංසක වේදිය ඇහුවම බුදියක පේලියක්. මදාවි රියල් මාෆියා මහ සෝනට කැප වීදියක්. අපි පහිති චේන් නෙමේ පනි කෝචි පීලි මදි. හැදුවට සරුංගලේ දා ගන්න බැනයි අව චේරි. ගිනි අවේ වතුර යයි වේවි. මේ ග්‍රැනයිට් ගහන්නේ ඩේලි. මම නෙමේ ඩෝ මැෂින් ගන් කේලි. ආ වාංග වාංග බේබි. සෙර සෙල්ලමේ පීපල් රැපා වෙනවා. මේ පොඩි උන් සේරම එපා වෙනවා. කඩ මණ්ඩියේ වාරුව දෙපා වෙනවා. කළු ඉත්තෝ කඩාගෙන රෙඩා එනවා. ඩෝ ඇපල් ද පැපල් ද වාසම පෙයා. ගෑනු මච්චි I don't care. ඒ අඩුවට තියෙනවා සෙල්ලම ෂෙයා. ඩෝ ගෙවා අපි ගෙවනවා අදට ෆෙයා. IRC පපුවට සීල් එකක් ඝන කරුවල ඉස්සුවා වීල් එකක්. මුන් ගහනවා සෙල්ලම ඩීල් එකක්. මී ගමු නම් අමුතුම ෆීල් එකක්. ගාඩ වැව්වා බුදියන්ට ගෑවි හැන්දියන්ට පාතුනේ මෙන්ද හෙන ගෙඩියද මොන රැද නිග දූ දැරියන්ට අතිශයින්ම මෙය වැඩි හිටියන්ට. අට භෛරව නිදානේ තුන් ලෝකෙම විදානේ වෙලෙන් පැන්නේ සුදානේ මත්ද්‍රව්‍ය උදානේ විදුසි තුවන් දෙක කැළඹුණ විරුවන් කෝකිලාභියන් මත් කර දෙනුවන් පඳුරක බුදියලා හදනවා දරුවන් සනුපට විසි කර වදිනවා තෙරුවන්. ඔබ කඩයි යන්නේ හැම තියලා පව් පුරව ගන්න බෑ මුට තියලා මුන් පොට්ටේ බදම් බුදියන්න කියලා මෙහෙ කට කඩයි යන්නේ වැට තියලා හොර පාරෙන් මට්ටක් කුලියට අපි නඩු කෑව බර නිසා ජොලියට පොඩි උන්ට නම් ආතල් ගුලියට මේ මිනිහා මරනවා කුලියට ඔය යන්න දීලා කාලේ කෙව්වා ඇස් වහගෙන ආතල් හෙව්වා ඩෝ කෑවත් යකඩ දිරෙව්වා සෙල්ලමේ ආතල්ම මෙව්වා අපි බහිද්දි මුන් ටික පලා යනවා මේ රංචුව මැද්දෙන් සෙරා යනවා ඩෝ කුණු කය පොළොවට දිරා යනවා මී ගමුවට දිවකට පිනා යනවා මොන යකඩේ වුණත් මට බරමදි වටලන්ඩ එද්දි අපි වනවදි කදි කූඹි වගේ නෙමේ දල කඩි රඟපෑම නම් ඩෝ හොඳටම මදි අඩෝ ලැජ්ජ නැද්ද කඩේ ගන්න නැද්ද අපි ළඟින් ගියත් ඇස් දෙකම නැද්ද තනි අන්ද මන්ද පොළොව ගෙන්න ගන්ද කිරි මණ්ඩලේ පෙන්නුවා ගෙන්න ගන්න එයා චිකි චිකි නම් බුවා නම් මහ වැස්ස මැද්දේ තුවා නම් ඩෝ ගොඩ ගනින් වැල්ලුවා නම් හදගනි පැටියෙකු හුවා නම් මුන් උස්ස උස්ස අපේ ෆ්ලෝ ගානවා අපි එදා ඉඳන් මේ ෂෝ ගානවා මේ වයින්ඩ කලින්ම හෝ ගානවා ඔල පොඩ්ඩක් තියලා බූ ගානවා. අට භෛරව නිදානේ තුන් ලෝකෙම විදානේ වෙලෙන් පැන්නේ සුදානේ මත්ද්‍රව්‍ය උදානේ විදුසි තුවන් දෙක කැළඹුණ විරුවන් කෝකිලාභියන් මත් කර දෙනුවන් පඳුරක බුදියලා හදනවා දරුවන් සනුපට විසි කර වදිනවා තෙරුවන්..